මම අද මේ පරිප්පු වලින් රොටි හදන්නේ. මෙතන තියෙනවා පරිප්පු ග්‍රෑම් 100ක්. මම එකෙන් රොටි දෙකක් විතර හදන්න බලාපොරොත්තු වෙනවා. මේක පොගවලා තියෙන්නේ පැය 10ක් විතර වගේ. ඊයේ හවස දැම්මේ. සමහර වෙලාවට පැය 10ක් පොගවන්න ඕනෙත් නෑ. ඊට පස්සේ මම මේක මේ බ්ලෙන්ඩර් එකකින් මෙන්න මේ බොහොම සිම්පල් බ්ලෙන්ඩර් එකක්. මේකට මම කැමති මොකද මේක හොද ගන්න ලේසි. ඕකේ. දැන් මේ ප්‍රශ්නේ මේ මොකද මේ පරිප්පු වලින් රොටි හදන්නේ මේ පාන් පිටි වලින් එහෙම නැත්නම් හාල් පිටි වලින් නේ කියලා. ප්‍රධානම දේ තමයි මේ කාබෝහයිඩ්‍රේට් තියෙන ප්‍රමාණය. මේකේ තියෙන කාබෝහයිඩ්‍රේට් 20%යි. ඉතින් දේවැඩියාව තියෙනකොට කාබෝහයිඩ්‍රේට් අඩුවෙන් ගන්න පුළුවන් නම් එහෙම නැත්නම් අපි කියන්නේ ලෝ කාබ් ඩයට් කියලා කාබෝහයිඩ්‍රේට් අඩුවෙන් ගන්න පුළුවන් නම් එතකොට රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි වෙන එක නවත්ත ගන්න පුළුවන්. ඉතින් ඒට අමතරේ ගොඩක් බෙනිෆිට්ස් තියෙනවා, ගොඩක් වාසි තියෙනවා මේ පරිප්පු වල. පරිප්පු වල ගොඩක් තියෙනවා තන්තු, ෆෝලික් අම්ලය සහ පොටෑසියම් ගොඩක් තියෙනවලු. මේ සේරම මේ හෘද වස්තුවේ සෞඛ්‍යයට හොඳයිලු. අනිත් එක තමයි මේ හෘද වාහිනී රෝග ඇතිවීම. ඒ කියන්නේ ඔය හුඟක් වෙලාවට ස්ට්‍රෝක් වගේවත් ඒවයි කොටසක් තමයි. ඒවා අඩු කරනවා. ඒ වගේම ඒවා අවදානම තියන අයගේ ඒකේ රෝගය මන්දගාමී කරනවලු. අනිත් එක පරිප්පු වල ගොඩක් විටමින්, කනිජ ලවණ, තන්තු ඒව මේව තියනවලු. හුඟක් වැදගත් දේවල්. ඉතින් මාස් වෙනුවට හොඳ ආදේශකයක්ලු මේ පරිප්පු. ඕකේ. ඉතින් මාස් වෙනුවට පරිප්පු ගත්තාම ඒකෙන් හෘද රෝග අවදානම අඩු වෙනවලු. ඉතින් පරිප්පු වලින් ගොඩක් ෆෝලේට් එනවලු, සෙලීනියම් එනවලු. ෆෝලේට් කියන එක අත්‍යවශ්‍ය දෙයක් මේ මං හිතන්නේ මේ ළමයි හම්බ වෙන්න ඉන්න අම්මලට. සෙලීනියම් එනවලු. සෙලීනියම් වලින් මේ පිළිකා වර්ධනය කරන වේගය අඩු වෙනවලු. මේ තව වැදගත් එකක් තමයි මේ ෆෝලේට්. මම ෆෝලේට් ගැන කිව්වා. මේ ඔය ස්නායු නල දෝෂ අඩු කරනවලු ඒකෙන්. නියුරටිව් ඩිෆෙක්ට් ඉන් නිව්බෝර්න්ස්. ඕකේ. දැන් මේකේ පොඩ්ඩක් වෙලා ග්‍රයින්ඩ් කරගන්නවා. දැන් මේක සෑහෙන ග්‍රයින්ඩ් වෙලා තියෙන්නේ. චුට්ටක් කෑලි තිබුණාට කමක් නැහැ. ඊට පස්සේ අපිට පුළුවන් මේකට පොල් ටිකක් දාලා තව දාන ජාත් තියෙනවා නම් දාලා හදාගන්න. මේකට මම දානවා මේ පොල් විදිහට අපිට තියෙන ඉතින් අර විජ්ජලනය කරන ලද පොල් තමයි. ග්‍රෑම් 10ක් විතර දානවා. මම අන්න හිතේ ගානට දානවා. ඊළඟට අනිත් අය නොකරන එකක් තමයි මම මේකට දානවා මිරිස් කුඩු ටිකක්. ඊළඟට කරි පවුඩර් ටිකක්. යම් කිසි රහක් එන්න. ලුණු පොඩ්ඩක් දාන්න පුළුවන්.
රුධිර පීඩනය තියෙනවා නම් පොඩ්ඩක් ලුණු දාන එක පාලනය කරගන්න උගම්ම දාන්න එක. ලුණු නැතුවත් බෑ, වැඩි වෙලත් බෑ. අර බුදු ගුණ අලංකාරයේ තියෙන බුදු ලුණු නැති මස් පුදට නපුරයි සුතා ගමකට යාදී ඔහුලුනට අවුත් බලවැදි දනෝ එතැනට එගොනා මරාමස් කලහා කමින් නොසරස් උන්ගිය සඳ එගොස් අවුත් බලවැදි දනෝ මතක නැහැ ඉතුරු පදේ. දැන් මම මේකට පොල් ටිකක් කවලම් කරලා තියෙනවා, මිරිස් කුඩු ටිකක් කවලම් කරලා තියෙනවා. ඒක ටිකක් ට්‍රැඩිෂන් එකට විරුද්ධයි. ඊළඟට මේ කරි පවුඩර්, පොල් කියලා අපිට තියෙන්නේ මේ ඩෙසිකේටඩ් කොකනට් තමයි ලාබෙට තියෙන්නේ. ලාබෙට නෙමෙයි තියෙන එක කන්වීනියන්ට්. නැත්නම් ඉතින් පොල් අරගන්න පුළුවන් ගෙඩි අරගෙන හිරමනේ ගාලා. ඉතින් ඔය පාන ක්‍රමයට මට නම් ඒක එච්චර ලොකු වෙනසක් නැහැ. අර සිංහල ක්‍රමයට මම නම් මේ ගුලි හදන්නේ නැහැ. මේකම මෙහෙම තුනී කරනවා. මේක ගොඩවල් දෙකකට බෙදලා මේක මේ තැටියට මේ නොන් ඔයිල් ටිකක් දාලා තියෙන්නේ. මේක නොන් ස්ටික් වුණාට එතකොට වැඩේ ලේසි. ඊට පස්සේ මේක තුනී කරගන්න පුළුවන්. මේ වටේ ටිකක් හොඳ රෝදයක් වගේ හදාගන්න. එතකොට ටිකක් රොටියේ කැඩෙන එක අඩු වෙනවා. දැන් මේක මදගින්නේ ලිප්පේ තියන්න පුළුවන්. ඕකේ. මේ රොටි දෙකක් හැදුවා. මේ දෙකෙන් එකක් අනිත් එක තාම ලිපේ මේ පරිප්පු රොටිය. ඉතින් මේක බොහොම ලේසි. අනිත් එක ගුණයි. මේ හාල් පිටි වලින් පාම් පිටි වලින් හදනවට වඩා විශේෂයෙන් කාටත් හොඳයි. ඉතින් එච්චර අමාරු නෑ. පරිප්පු කියන එක එච්චර ගණනුත් නෑ. අර චිකන් බිත්තර අරෝමයා කනවට වඩා. ඉතින් බිත්තර නම් නරක නැතුව ඇති. ඉතින් චිකන් නම් මම නම් එච්චර අනුමත කරන්නේ නෑ. මම නොකරනවා නෙවෙයි. Okay. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. Thank you very much මේක බැලුවට.